මේ ඔය මගේ මහත්තයා මං තවත් මහත්තයා මං ඇයි ඉවත් වෙන්නේ වහන්සේ. ඔව්. කොහොමද? බඩු හොඳේ? බලන්න ඒ නෑ ඔව් මොකද්ද? කවුරුත් ඔය යන්න බං. අද ඉතින් සන්තෝෂද? සන්තෝෂ මහත්තයා මං බෑ මහත්තයා. ඒ දෙකයි. මට ඉස්කෝලේ බීම කොහොමද? එහෙනම් පොඩ්ඩක් අහලක ගෙනාවු කියලා නේද? ගෙනාවු කියලා කමක් නෑ. අපි පොඩ්ඩක් ප්‍රමාද වුණා එන්නේ. මහත්තයා වැඩි නෑ මහත්තයා කාලා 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 වැඩි නෑ මහත්තයා නේද? අපි සතුටුයි උදව්වක් කරලා දෙන්න. මේ ප්‍රදේශයේ දහම් පාසල් වල දරුවන්ට ස්වීට් මිෂන් කියන ආයතනයෙන් පොත්පත් ආදිය පරිත්‍යාග කිරීමට බලාපොරොත්තු වෙන බව. ඉතින් ඒ අනුව මේ ප්‍රදේශයේ බොහෝ දහම් පාසල් වලට මේ ආකාරයටම ඒ පොත්පත් ආදිය දූ දරුවන්ට බෙදලා දෙන්නට යෙදුණා. ඒ නිසා අපේ දහම් පාසලටත් මේ පොත්පත් ආදිය ලබා දීමට මෙතුමා මගෙන් ඒ පිළිබඳව කරුණු ඇසුවාම ඉතින් ඒ නිසා මේ දරුවන්ගේ අධ්‍යාපනයට මහත් වූ උපකාරයක් වෙනවා පොත්පත් ආදිය ලබා දීම. ඒ නිසා දැන් දුව යන්න, දුව යන්න. වඩින්න පුතා, වඩින්න.